ආයිබෝවන්. අද මම හැදුවේ හවස තේ බොන වෙලාවට ඉක්මනින් හදා ගන්න පුළුවන් රසම රස මස්කට් එකක්. මේක හදන්න කෝන් පිටි, සීනි, වතුර වීදුරුවකුයි තමයි ඕනි වෙන්නේ. මම මුලින්ම කෝන් පිටි පීරිසියකට දාගෙන ඒකට ඇල් වතුර දාලා හොඳට දිය කර ගන්නවා. ඊළඟට භාජනයක් ලිපේ තියලා සීනි දාලා ඒකට වතුර වීදුරුවකුත් එකතු කරලා හොඳට මේ සීනි ටික දිය කර ගන්නවා. හොඳට මේක පැණි වෙනකන් දිය කරන්න ඕනේ. ඔන්න දැන් මේක හරියාගෙන එන්නේ. දැන් මම මේකට දිය කරගත්ත කෝන් පිටි ටික එකතු කරනවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර මද රසයෙන් තමයි තියෙන්න ඕනේ. දැන් මම මේක ලස්සන වෙන්න කලරින් බිඳුවකුත් එකතු කරා. දැන් හොඳට මේක කලවම් කරන්න ඕනේ. ඊළඟට මේ මාගරින් ටිකක් තමයි දැම්මේ. අන දැන් මේක ටිකෙන් ටික ඝන වීගෙන එනවා. මම මේකට මාගරින් එකතු කරේ මේක භාජනයේ ඇලෙන ගතිය නැති කර ගන්න ඕන නිසා. ඔන්න දැන් මේක හරි. දැන් මම මේ බටර් ගාගත්ත තැටියකට මේක දැන් දා ගන්නවා. ඔයාලා මේ වෙලාවේදී මේක ලස්සන කරගන්න රට කජු කැමති දෙයක් එකතු කරගන්න පුළුවන්. දැන් මේක නිවෙනකම් කියලා පැයක් ෆ්‍රිජ් එකේ තියාගන්නවා. ඊළඟට මම මේ චොක්ලට් කෑලි 2-3ක් අරගෙන ඩබල් බොයිල් කරගන්නවා. ඒක මම මේ හදාගත්ත මස්කට් එක උඩින් අතර ගන්නවා. එතකොට මේ මස්කට් එක තවත් රසයි. දැන් මේ ඊළඟට මම මේක ෆ්‍රිජ් එකේ තියාගෙන තමයි අරගත්තේ. මේක ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ තියාගන්න ඕනේ. දැන් මේ පැයකට පස්සේ මගේ මස්කට් එක වටේ පොඩ්ඩක් බුරුල් කරලා මම මේක පීරිසියකට දාගත්තා. දැන් ඔයාලා අවශ්‍ය ප්‍රමාණයේ කෑලි වලට මේක කපා ගන්න. හවස තේ බොන වෙලාවට මේක හදා ගන්න පුළුවන් හරිම ඉක්මනින්ම. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.